මම ගිහිල්ලා මේ රුපියල් 10,000න් ගැහුවොත් එහෙම මේ ඩොමෙස්ටික් කසිනෝ එක, එතකොට ඒ ඩොමෙස්ටික් කසිනෝ එකේ අයිතිකාරයා ඒකට 18ක් VAT එකයි. ඉනිෂියලි සර් රෙජිස්ට්‍රේෂන් ෆී එකක් එනවා. බිලියන් ගාණක් තියෙනවා රෙජිස්ට්‍රේෂන්. 1 බිලියන්. ඊට අමතරව ඊට පස්සේ සමාගම ඇනුවලි 500 මිලියන් ගෙවන්න ඕනේ. ඒවත් ගෙවන්න ඕනේ. බිලියන් ගාණක් රෙජිස්ට්‍රේෂන්, ඊට පස්සේ ඊට පස්සේ ග්‍රොස් කලෙක්ෂන් ටික. ඊට පස්සේ මම ඇවිදගෙන යනකොට ඩොලර් 100ක්. ඊට පස්සේ ඊට අමතරව 18ක් 18ක් ගෙවන්න. ග්‍රොස් කලෙක්ෂන්. ඊට අමතරව ආදායම් බදු එනවා. ආදායම් බදු 40ක් ගෙවන්නත් ඕන. ඔව් 40 නේ, 45 45 45%. ඔව්. එතකොට දැන් මේ පුද්ගලයා සත පහක්වත් ගෙවන්නේ නෑනේ ටැක්ස්. නෑ. එතකොට දැන් එදා කතා කරපු විදිහට 60ක් විතර වෙන්නේ මේ ආකාරයෙන්නේ. වෙන්න පුළුවන්. ඒ වොලියුම් එක අපට කැල්කියුලේට් කරගන්න බැහැ සර්. මොකද මේ බැංකින් සිස්ටම් එකක් හරහා නොවෙන නිසා අපට වොලියුම් එක මේ ක්වොන්ටිෆයි කරගන්න බැහැ අපට. හරි. එතකොට දැන් ලොකු ටැක්ස් ලොස් එකක් තියෙනවානේ. ඔව්. DST ලොකු ටැක්ස් ලොස් එකක් තියෙනවානේ. අපි ටැක්ස් ලොස් එක කොච්චරද කියලා දන්නෙත් නෑ. සමහර තව එකක් තියෙනවා නේද? ලෝකල් එක. ඔව් ඒකත් කියන්නකෝ. දැන් ඔය කිව්ව එක ජාතිය කට්ටියන්නේ. ඒ කියන්නේ පොඩි පොඩි ඒජන්ට්ස්ලා හරහා කරන එක. ආ ලෝකල් එක කියන්නකෝ. ඒක කොහොමද? ලෝකල් එකේ අපේ ළඟට ඇවිල්ලා තියෙන්නේ බෙටිං. අර අපි කිව්වොත් මේ කියන්නේ ගේමින් නෙවෙයි, කැසිනෝ විදිහට නෙවෙයි, බෙටිං විදිහට තමයි අර 37 දෙනා රෙජිස්ටර් වෙලා ඉන්නේ. එතකොට ගේමින් වෙන්නේ නැද්ද? ගේමින් වෙන බව අපි දැන් පරීක්ෂා කරගෙන යනවා. මොකද සමහර අය මේ ටෙලිෆෝන් එක අරන් පරීක්ෂා කරන්න දැන්. ඔව් සර්, මම බලලා තියෙනවා. නමුත් අපිට ඒක අපි අතිරේක තක්සේරුවක් නිකුත් කරන්න ඕනේ එහෙනම්. එතකොට ඒකට අපිට තොරතුරු කරගෙන යනවා සර් ඒක. ඔව්. කරගෙන යනවා කියන්නේ මොනවද කරන්නේ? ඒක අපි තොරතුරු එකතු කරගන්න ඕනේ සර්, ඇසෙස්මන්ට් එකක් ගන්න හේතු දක්වන්න ඕනේ අපි. අද ඊයේ වෙච්ච දෙයක් නෙමෙයි. නෑ නෑ, මේ හුඟක් ඒවා රෙජිස්ටර් වෙලා තියෙන්නේ 2025 අග සහ මේ 2026 මේ මාස 6-7ක් ඇතුළත. රෙජිස්ටර් වෙලා නෑනේ. රෙජිස්ටර් වෙලා නැහැ. කරන බව පේනවා. දැන් මම අර කලින් කිව්වා වගේ මම මේ ඒ වෙබ්සයිට් වලට ගිහින් බැලුවම කරන බව පේනවා. දැන් ඉන්ලන්ඩ් රෙවෙනියු එක හැබැයි එතනදී ඔව් කියන්න. එතනදී දැන් ඒගොල්ලෝ අපිත් එක්ක රෙජිස්ටර් වෙලා ඉන්නේ බෙටිං ඇක්ටිවිටීස් වලට රෙජිස්ටර් වෙලා ඉන්න නිසා සහ ඒ ගනුදෙනු කරන බැංකුව විස්තර අපේ ළඟ තියෙන නිසා ඒ ගනුදෙනු යන්නේ බැංක් ඇකවුන්ට් වලට. එතකොට ග්‍රොස් කලෙක්ෂන් ටැක්ස් එක කෙරෙන් එකතු වෙනවා. එකතු නොවෙනවා නම් වෙන්නේ ඇනුවල් ලෙවි එක තමයි. නෑ ඉතින් ඒ වුණාට මේක කරන්න බෑනේ. ඔව්. නීතියෙන් තහනම්නේ. ඔව්, නීති විරෝධී. ඉතින් කොහොමද රෙජිස්ටර් වෙන්නේ එහෙමනම්? රෙජිස්ටර් වෙලා නෑ. අපි රෙජිස්ටර් කරලා නෑ. බෙටිං අපි මම කලින් බෙටිං නෙමෙයි මම මේ කියන්නේ මේ තියෙන බකරට් කියන්නේ බෙටිංද? ගේමින්. එතකොට රුලේ gaming. Black jack gaming. Three card poker gaming. අර තුරඟතර සහ ඔව් තියෙනවා. ඉතින් මේවා බෙටිං නේ. ඔව් ගේමින් ගේමින්. ගේමින් නේ. ඔව් සර්, ඒක අන්ඩර්ස්ටෑන්ඩ් කරලා තියෙන්නේ අපි ඒක සර් අපිට තක්සේරුවක් නිකුත් කරනකොට අන්ඩර්ස්ටෑන්ඩ් කරලා. මොකද මේකේ ඇත්ත කතාව මේක තමයි රාජ්‍ය මුදල් කාරක සභාව. හොඳේ. අපි දැන් මේ කැසිනෝ කට්ටියත් එක්ක අවුලකුත් නෑ. කැසිනෝ ගැහුවත් අපිට ප්‍රශ්නයක් නෑ. නොගැහුවත් ප්‍රශ්නයක් නෑ. ඒක නෙමෙයි මෙතන තියෙන්නේ.